ஐபோன் ஸ்ரீலங்கா வாசி சீல் மதினாட்ட ஈயே பாஸ்குயிரிதா ஈயே வகே பாஸ்குயிரிதா உதாவெலா திதாஸ் தானமே இதாயினம் அதவென் துரு வசர பாக் கெவிலா ஏத் பாஸ்கு பிரகாரே மியகி அஹிம்சக ஜீவித்த வலட்ட யுக்திய ஸ்தூனேனே துவால லபு சீலு தினாம தாமத் வேதனாவல் வலிங் கக்கியமின் ஹத பாரமின் மெரி மெரி உபதினோ தருவன்டா திபாவுப்பியன் நெத்தியுனா திபாவுப்பியன் டைன்சக தருவன் நெத்தியுனா பிரிந்தல் சுவாம்பிருஷா பிரிந்தத் நெத்தியைச்ச பவுல் அனந்தவத்தியனோ மீகமுவ கட்டுவாப்பிட்டிய பிரதேசுவல் ஏத் ஆண்டு தேக்கா குடட பல்லாட மாறுனா ஏத் யுக்தியஸ்தவுனேனே அது மினிமருவன்ட எடித்தல பாசுக்காங் சபேப்பு போதனேக் பல்லி வரட்ட கியில்ல எம்மியக்கிய பாஸ்கு அய்ன்சகேண்ட துவாலலபு பாஸ்கு விந்தித்தேண்ட அது கோச்சுக்கர்னும் ஏக தமை சிலங்காவு விஷயம் மம மே பாஸ்கு தினே மியக்கிய சிலு தினாட்டம புத்த தர்மேட்டானுவ நிவன்சுய அத்தே வாய்கில பிராத்தனாக்கர்னோய வகேம் மது பதின ஜாத்திக்கதி கிசி தவசக்கோப சிலங்காவே நொய்பதே வாய்கில மம் பிராத்தனாக்கர்னோ புத்த தர்மேட்டானுவ இவ்வெனதேகர் நிமே யுக்தியக் இஸ்டு நவன அப்பராதகருவன் வெனுவேன் கதாகர்ன உன் தங்ககிட்டேயவன அப்பராத கருவன்ட உதவு உப்பகாரக்கிறனேவு பல்லியன ரடக் தியனோனங்கே சிலங்காவை பிடு மமக்கியன்ன மே பாஸ்கு பிரகாரே பிலிபதவு கோமிஷன் சவாத்துனாக் தேம்மா பலவினியக விஜித் மலல் கொட சேஷ்டாதுக்க நிஷ்கார வரையாகே சபாவித்தேன் விஜித் மலல் கொட கோமிஷன் சபாவ வகேம் ஜனக்த சில்லா விஷேச ஜனாதிபதி விமர்சன கமிஷன் சபாவ வகேம தேரிங் காரக சபாவ மே தேரிங் காரக சபாவத் சமக கமிஷன் சபா தேகா தேரிங் காரக சபாவத் தால பாஸ்கு பிரகாரே பிலிபந்தும் அலகிய முலகிய சியலு தேவல் அஹுவா ஹெவுவா வெலுவா ஏத் இவ சேரம் கொலவலட பிட்டுவலட அப்படு மத்தகாத்தி அது சிந்துவத்தியனுவா கொலே பெரல்லுவாட் அப்பிதன்னுவா பிட்டுவுகேன் இக்கு அன்னே கொல முனதரம் பெரல்லுவாத் ஒய பாஸ்கு பிரகாரே முல் பிட்டுவலிவுயே கவுத முல் பிட்டுவட் சித்திரந்த கவுதக்கேனக அப்பிதன்னுவா இ வெனதியாத் நிசானமே இவ மேனிகாங் அசுப் சாக்சினமே சியலு தேவல் circumstantial evidence லியலத்தியன் தேவல் வகேம் சாக்சி பரவேசன் சாக்சி மேவா சியல்லம் தெனட அப்பே விஷேச அப்பராத விமர்ஷக்கின் இவா ஹுயலக்கரலத்தியன் ஏத் அவாசனாவுதமை இவா ஹரியடக்தியாத்ம கரண்ண தென்னினே பாஸ்கு வெனுவின் விமர்ஷனை கருப்பு விமர்ஷக்கியோ ரவி செனிரத்னலா சானி அபேசே கரலா வகே ஆய சமக தவ விஸ்சா ஒய் கோட்டாவே ராஜ் பக்ஷிக்கேன் மினிமரு தேஷ்பாலக்கியா இலவலதேம் சானி அபேசே கரவ சிரகத் கேருவா ரவி செனிரத்ன விஸ்ரா மேரியா மே வகே வினாசக் கருப்பு புத்தலேக் உப்பட்டு மதகேத்தி மைத்திபால சிரிசேன் ஜனாஜ்பித்து வரையா இன்னுக்குட்ட லெட்டோஸ் வத்தே விசால புப்புருன் ரவே பிரமானா கவுனா அத்த மைத்திபால சிரிசேன் ஜனாஜ்பித்து வரையா பவுகே தவசக்க கிவுவா மே பாஸ்கு பிரகாரி பிலுபந்தவ இந்தியாவி உட கிவுவாய் உக்கேனவா ஏட்டானித்தா உக்க பிரசித்த மாத்தியத்தித்த உ ஓட்டு தொருத்துரு லபாது உன்னாக்கில இந்தியாவுமேக கராய்கியலா
එමනම් වහාම මෛත්‍රීපාල සිරිසේන වත්තරුන්ට ගන්න ඕනි. ඇයි? ඊළඟ දේ තමයි මෛත්‍රීපාල සිරිසේන මෙවැනි කතාවක් කියනවා නම් ඉන්දියාවේ අගමැති මෝදිට විරුද්ධව ජාත්‍යන්තර අධිකරණේ නඩුපවරන්න කටයුතු කරන්න ඕනේ. මේක රාජතාන්ත්‍රික මට්ටමින් සිද්ධ වෙන දෙයක්. මෛත්‍රීපාල සිරිසේන කියන්නේ නිකම් මිනිස්සෙක් නෙමෙයි. හිටපු ජනාධිපතිවරේ. එමනම් ඔහුට තියෙනවා ඔහු කරන ප්‍රකාශය පිළිබඳ විශාල වගකීමක්. දැන් හතරවෙනිදාට අධිකරණේ තියෙනවා. අද Sunday Times පත්තරේ පැහැදිලිවම තියෙනවා. ඒ පත්තරේ උපුටා දක්වලා ඒ තියෙනවා. ඉන්දියාවේ පුද්ගලෙක් තමයි ඔහුට කිව්වේ කියලා. එහෙමනම් ඒ රාජ්‍ය තාන්ත්‍රික පුද්ගලයා කවුද කියලා කියන්න ඕනේ. එහෙමනම් ඒ පිළිබඳ විමර්ශනයක් කරන්න ඕනේ. මේක පට්ටපල් බොරුවක්. මොකද මේක සම්පූර්ණයෙන්ම කරන්නේ රාජපක්ෂ මිනිමරුවන්ට සුදුහුණු ගෑමක්. මේගොල්ලගේ දේශපාලන න්‍යායක් තමයි මේ ගෙනියන්නේ. මේ දේශපාලන උප්පර රැට්ටියක්. මම සමස්ත කිතුනු බැතිවතුන්ගේ ඉල්ලීමක් කරනවා. මේ පාස්කෝ දින කීපය තුළ මෙවැනි කිසිම කෙනෙකුට නැවත නැවත ඡන්ද දෙන්න ඔබ හිතනවා නම් ඔබ බඩගොස්තරවාදීව ඔබට ලැබෙන පුංචි දෙයකට පුද්ගලිකව ලැබෙන දෙයකට ඔබ මේ ඔබගේ ඡන්දය පාවිච්චි කරන්න ලෑස්ති නම් මම හිතන්නේ මියගිය සියලු දෙනාම ඔබට සහ ඔබේ පවුලේ සියලු දෙනාට සාප කරයි. ඒ මම හිතනදී මේ සියල්ලටම නීත්‍යානුකූලව අධිකරණ ඉදිරිපත් කරලා දඬුවම් දිය යුතුයි. නැවත දවසක මේ ආකාරයේ ඝාතන නොවෙන්නට නම් නිසි අධිකරණ ක්‍රියාවලියකදී ඔවුන්ට දඬුවම් ලබා දිය යුතුයි. එහෙම නැති වුණොත් මේ දේශපාලකයෝ කවුරු හෝ බලයට ඇවිදින් නැවත බලය තබා ගැනීම සඳහා මෙවැනි විනාශවල් කරන්න පුළුවන්. මේක නරක පූර්වාදර්ශයක් වෙයි. ඒ වෙනකොට අපි නැති වෙයි. ඒ නිසා තමයි කියන්නේ හඳ නගලා සිංහලද බෞද්ධද මුස්ලිම්ද කතෝලිකද හින්දුද දෙමළද වැඩක් නැහැ. මියගිය අපේ ශ්‍රී ලාංකිකයෝ අපේ සහෝදර සහෝදරියෝ අපේ දුව දරුවා එහෙමනම් රටේ යුක්තිය නීතිය ඉටු වෙන්න ඕනි. එච්චරයි. එතනින් එහාට දෙයක් නැහැ. දේශපාලන පක්ෂ වැඩක් නැහැ. යුක්තිය සිද්ධ විය යුතුයි. යුක්තිය ඉෂ්ට වෙන්න ඕනි. ඒත් අද මිනිමරුවන්ට උඩගෙඩි දුන්නු මිනිමරුවන් පොළව යටිතල පහසුවන් සපේපු එවුන් ගිහිල්ලා පල්ලි වලට ගිහිල්ලා කෝචක් එක දාන. ඒක ගැන අපි කතා කරමු. මේ ලැක්ටෝස් වත්තේ සිද්ධියේදී පුද්ගලයන් අත්අඩංගු කරන හතර දෙනෙක්. මේ පුද්ගලයන් හතර දෙනා අත්අඩංගු ගන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ. ඒ නිලධාරීන් අත්අඩංගුට අරගන්නේ නිකන් නෙමෙයි. පුපුර්ණ ද්‍රව්‍යත් එක්ක මේ අත්අඩංගුට ගන්න පුපුර්ණ ද්‍රව්‍යත් එක්ක මේ හතර දෙනාගෙන් දෙන්නෙක්ව නිදහස් කරන්න කියලා. එවක ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන ඔය අද කොලේ ඉලාගෙන ඇඟේ හලාගෙන සරම කඩාගෙන දඟලන මෛත්‍රීපාල සිරිසේන එදා ලියුමක් දෙනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට. මොකද්ද දෙන්නේ? මේ අත්අඩංගුවන් අරගෙන ඉන්න ත්‍රස්තවාදීන් දෙන්න වහාම නිදහස් කරන්න කියලා. යකෝ මේ රටේ ජනාධිපති කියන්නේ මොකද්ද මෙතන සම්බන්ධය? එහෙමනම් මේ පිළිබඳව වහාම විමර්ශනයක් කරන්න ඕනේ. මෙයාට කවුද මේක කිව්වේ ලියුම දෙන්න? මෙයා මේ ලියුම දෙන්න රුපියල් කීයක් ගත්තද? මොකද මෛත්‍රීපාල කියන්නේ නිකන් දෙයක් කරන මිනිහෙක් නෙමෙයි. මෛත්‍රීපාල සිරිසේන ඔය රටේ ජනාධිපති වෙලා ඉද්දි අපිට මතක ඇති ඉතාම දීර්ඝ නඩු විභාගයෙන් පසුව විත්තිකරුවෙක් වශයෙන් හිටපු පුද්ගලෙක් මරණ දණ්ඩනේ ලක් වෙලා හිටපු පුද්ගලෙකුට ජනාධිපති සමාව දුන්නා අතන මෙතන රතන සමග එකතු වෙලා. ඒ රතනයි මෛත්‍රීපාලයි දෙන්න කෝටි ගාණක් අරගෙන අද මේ මිනිහා මම හිතන්නේ ඇකියුස් නිදහස් කරන් පස්සේ රටිනුත් ගිහිල්ලා ඉන්නේ. තොරතුරු ලැබිලා තියෙන හුරටෙත් නැහැ කියලා. එහෙමනම් මේ පුද්ගලෙන් දෙන්නේ නිදහස් කරන්න කියලා මෛත්‍රීපාල දුන්නු ලියුම අද තියෙනවා ජනාධිපති විශේෂ විමර්ශන කොමිෂන් සභා වාර්තා. ඒ වගේම තමයි ලැජ්ජයි කියන්න අපි චුට්ටක් අහලා බලමු. මේක මේ කතා කරන්නේ කවුද කියලා ඔබට මතක ඇති. අපිට වඩා පාස්කු ප්‍රහාරය පිළිබඳව පාස්කු ප්‍රහාරයේ අලගිය මුලගේ සියලු දේවල් පාස්කු ප්‍රහාරයේ සිද්ධ වෙනවායි කියලා කියපු අය කියන කතා චුට්ටක් අපි තනින් තන අහලා බලමු. අවුරුදු 5කට පස්සේ මේවා මතක් කරන් වෙන දෙයක් නෙවෙයි.
මට මතක ඇති අපි යුද්ධෙත් එක්ක ජීවත් වෙනකොට අපිට කියපු දෙයක් තමයි ප්‍රභාකරන් කියලා තියෙනවායි කියලා සිංහලෙන්ට මතක දවස් 17යි ඒ හින්දා තමයි අපි මේ ඒවා නැවත නැවත මතක් කරන්නේ ඒවා නැවත නැවත සිහි ගන්නන්නේ මෙන්න මෙහෙම දේවල් කිව්වා මෙන්න මේගොල්ලෝ බලන්න ඔබ මොනවද මේ කියන්නේ කියලා ඔබට ඒ කතාව අහනකොට දැනෙයි ඒ කවුද කියලා බලන්න මොනවද කියන්නේ කියලා පද්දචලා විශාල වශයෙන් පීඩනයට පත්වෙච්ච කෙනෙක් තමයි මම ඇත්ත කියන්නේ කියලා අර පණිවිඩ කරුට වෙඩි තියපා වගේ මම ඉස්සෙල්ලාම ඇවිල්ලා කිව්වා නෑ මේක දැනන් හිටියා පොලිසිය මේක ගැන දැනන් හිටියා කිව්වම කොහොමද දන්නේ කිව්වම මං කිව්වම මගේ තාත්තා දැනන් හිටියා කියලා මේකට මට ගැහුවා ගැහිල්ලක් වට කරලා මොකද්ද මං කියන්න ආවේ කියන එක ඇහුවේ නෑ කතානායකතුමා මේ පුටුවේ ඉන්න පත්තරේටම කියලා තිබුණා අපිට ආරංචියලා තිබුණා හැබැයි අපි මුකුත් කරේ නෑ අපේ ආණ්ඩුව නෙමෙයි කියලා මම බය නැතු කියන්නේ ලංකාදීපේ මම මේක සභාගත කරලා තියෙනවා මේ පාර්ලිමේන්තුවේ මහින්ද රාජපක්ෂ මහත්තයා කියනකොට විමල් වීරවංශ මහත්තයා යහපැත්තෙන් නම් ඒ කතාව කිව්වා හැබැයි මාධ්‍ය නිර්මාණය කරා රකුසේ දැනුත් මං ආගෙන අර බොරුළු සිංහයා නෙමෙයි සමාවෙන් බොරුළු සිංහයා ඒ බොරුළු කොට මේ බොරුළු කපන සිංහ බොරුළු කපන මෑන් කිව්වා මේ පල්ලියන් නැතු හිටියයි කියලා. ඒක මං හිතනවා මට ඇත්තසම වෙච්ච ලොකු අවාසනාවක් මම ඇත්තටම පල්ලිය ගිහිටියා බදුල්ල. හැබැයි බදුල්ල පල්ලියේ නේ ස්වාමි කිව්වෙත් නෑ මම හිටියයි කියලා. ටීවී වලට මං ඒ ස්වාමිට කියන්න කිව්වෙත් නෑ. හැබැයි මම කොළඹට ගිහලා රනිල් වික්‍රමසිංහ මහත්තයා හදිසියෙන් එන්නේ කියලා එයා පොස් හෙලිකොප්ටරේක සවින්ද්‍ර සිල්වත් හෙලිකොප්ටරේ ගියා කිව්වේ නෑ මං හිටියේ බදුල්ල කියලා. මම ඇංගිලා හිටියයි කියලා කිව්වේ. ඒ නිසා මම හිතනවා මේ රටේ තාමතර කීබෝඩ් වොරියර්ස් අපිට ඕකට කීක කතා කියන්න. දැන් මං එන්න මේක සාපයක් උනේ කොහොමද කියලා. තම මොනසුන ඔබ දිනේ 69 ලක්ෂක් මෙන්න මෙච්චර ආණ්ඩුව කැරිලා මේ වගේ රටේ ඉන්නේ. මේ රටේ මේ පාර්ලිමේන්තුවේ ඉන්න පක්ෂ වලින් 90%ක් ඉල්ලන්නේ ගෝටටයි ආණ්ඩුවටයි ගෙදර යන්න කියලා. මේ මේ ත්‍රිවිධායක කන් වෙන්න බැරි ඇයි කන් ඇහෙන්නේ නැත්තේ? අනේ ගල් තාමත් මේ වෙන්නේ ඒ වෙලාවේ රටේ හිටමු නැති සුරේෂ් සාලේ මොනවගුණද රජයේ සාක්ෂිකාරයෙක් වෙන්නේ රටෙත් නැති මිනිහේ රජයේ සාක්ෂිකාරයෙක් නෙමෙයි මොනවද දැන් සාක්ෂි එතකොට මේක පිටිපස්සේ යමක් නැහැ කියන්නේ කොහොමද තාමත් මේ වෙන්නේ සම්පූර්ණ ප්‍රෝඩාවක් අපි අද බය නැතුව කියනවා අපි ඕන තැනකට මේ විශාල බදුරුදී මහත්ය මාස 6යි දැන් මාව කොච්චර ඉරගන්න උත්සාහ කරාද හැබැයි ලංකාවේ අද මොනවද කියන්නේ කොල්ලෝ පාරේ ගෝටක් තිබුණොසර් කොහොමද මෙයෝ කින්දගෙන යන්නේ ලැග්ගාවක් නැතුව බලන්න ආන්න ප්ලෑන් කරමු වාණි ඉඳන් යනවා නම් අපි තව මොනවද අහන්නේ අනේ ගාය මුනුසන ඔබට මන්දිතුමේනි මම දීර්ඝව කතා කරනවා එනකොට මම ඉල්ලීමක් කරනවා අපේ ආණ්ඩුවක් එහෙම නැත්නම් අපි එකතු වෙලා හදන ආණ්ඩුවක් අපි එකතු වෙමු මේකට සාධාරණ විදේශීය පරීක්ෂණයක් හරි කරලා වැරදි කරන්න ඕන ඔක්කොම අල්ලලා දාමු ගෝඨාභය රාජපක්ෂ මහත්තයර මේක පාරාවලල්ලා කුලි ඔබට හරියට අවංකව තීන්දු ගත්ත නැති නිසායි දැන් ඔබට මතක ඇති මේ සියල්ලම කියන්නේ දැන් කැබිනට් මණ්ඩලේ ඉන්න ওই කැබිනට් එකේ ඉන්න ඔවුම කියනවා මම කිතුණු බැතිමතෙක් මේක පාර වලල්ලා මේක සාපයක් කියලා. එමනම් හරින් ප්‍රාන්ත අධිවරයා ඔන්න දැන් ඔබට අවස්ථාව තියෙනවා දෙයියෝ දීලා ඔබ යුක්තිය ඉෂ්ට කරන්න. අර මියගිය අහිංසක මිනිසුන්ගේ ජීවිතවලට ඔයා තව එකක් හෙලි කරනවා. මොකද්ද ඒ හෙලි කරන්නේ? එදා ඔය බෝම්බේ පුපුරනකොට සුරේෂ් සලේ හිටිය පිටරටක හිටියා. සුරේෂ් සලේ කැත්ත. සුරේෂ් සලේ හිටිය ඉන්දියාවේ. එහෙමනම් කොහොමද සුරේෂ් සලේ මේ පාස්කු ත්‍රිපුද්ගල විංශකාර මණ්ඩලයක් විසින් අද විභාගයට පත්වන මේ නඩුවේ සලේ කොහොමද සාක්ෂිකාරක වෙන්නේ මේ මෙලව දෙයක් දන්නේ නැති හැබැයි ඔබ දන්නවද රටේ ජනතාවට මම කියන්න කැමති මෙහෙම කියපු හරින් ප්‍රනාන්දුලා අද සුරේෂ් සලේ ළඟේ රැකවරණය ලබා දෙන්න ඕන් ඒ වගේම තමයි මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරපු සාමි අබේසේකර එවක ජ්‍යෙෂ්ඨ එවක අපරාධ පරිශ්‍රණ දෙපාර්තමේන්තු අධ්‍යක්ෂකවරයා ඒ වගේම ඒ පාස්කු ප්‍රහාරයේ සියලු විමර්ශකයින්
දැනුවත් කරලා දිනපතාම පැය ගණන් ඒ සම්බන්ධව කොහොමද කරන්න ඕනේ කියන සැලසුම් හැදුව ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙන්රත් මහත්තයා වගේ අය මේකේ සාක්ෂිකාරයෝ නොවුනේ කොහොමද අපරාධ විමර්ශකයන් සාක්ෂිකාරයෝ නොවෙන්න ඉන්දියාවේ ගිහිල්ලා හිටපු සුරේෂ් සලේව මේ පාස්කු අධිකරණේ ත්‍රිපුද්ගල අධිකරණේ සාක්ෂි රැජිස්ට්‍රුවට ඇතුළුුනේ කොහොමද මේ හරින් ප්‍රනාන්දු අද අහන ගත්ත මම කියන්න කැමති හරින් ප්‍රනාන්දු ඇමතිවරයට කරුණාකරලා ඔබතුමාට කොන්දක් තියෙනවා නම් දැන් කියන්න පාර්ලිමේන්තුවේදී එදා කියපු දෙයම මං දැනුත් කියනවා කොහොමද මේක උනේ කියලා අහන්න එහෙමනම් ඔබ කියනවා මේ සහරන් පාවිච්චි කරා V8 එකක් මේ V8 එකේ ගිහිල්ලා තමයි සහරන් හැමතැනම ඇවිද්දේ මේ සහරන් පාවිච්චි කරපු V8 එක කවුද පාවිච්චි කරන්නේ මේක පාවිච්චි කරන්නේ ඊට පස්සේ සරත් වීරසේකර දෙයෝ සාක්කි කොහොමද නඩු භාණ්ඩයක් අපරාධයක නිකන් අපරාධයක් නෙමෙයි මේක මේ 269ක් මරලා බෝම්බ ගහපු බෝම්බ නිර්මාණය කරපු රාජපක්ෂලා වෙනුවෙන් මැරෙන්න ඉදිරිපත් වෙච්ච මේ සහරන් හසින් ඉඳගෙන ගියපු පාවිච්චි කරපු වාහනේ කවුද ඊළඟට ඉඳගෙන යන්නේ යන්නේ පොලිසිය බාර එවක පොලිසිය බාර විෂය බාර ඇමතිවරයා යකෝ රටක ලැජ්ජාවක්වත් නැද්ද අඩුම අපරාධයක් කරලා ඒ අපරාධකගේ අපරාධයාගේ දේපල ඒ දේපල අරගෙන මුන් නැවත පාවිච්චි කරනවා මෙහෙම කරන්න පුළුවන් ලෝකිකවත්වම වෙන්නේ නැහැ. එහෙමනම් මේක හිතාමතාම මේ කරන නාටකයක් විතරයි. අද කරන්නේ මොනවද? අද කරන්නේ නාටකේ රඟපාපු අය ගිහිල්ලා බඩුමලු බෙදලා ඒ වෙනුවෙන් පහම් පත්තු කරලා පූජාවල් තියලා අනේ අපිට සමා වෙන්න කියනවා. මම දන්නේ නැහැ සමාව ඉල්ලුවාද නැද්ද කියලා. කෙසේ හෝ හරින් ප්‍රනාන්දු කියන විදියට මේ විදියට ජාත්‍යන්තර පොලිසියක් ගෙනල්ලා ජාත්‍යන්තරෝ ගේන්න ස්කොට්ලන්ඩ් යාඩ් එක ගෙන්නන්න එහෙම නැත්නම් ඕස්ට්‍රේලියානු ෆෙඩරල් පොලිසිය ගෙන්නන්න එහෙම නැත්නම් FBI එක ගෙන්නලා මේ රටේ ඔය ශ්‍රී ලංකාවේ අයින් කරපු 20 දෙනා අපරාධ පරිශ්‍රයෙන් දෙපාර්තමේන්තුවේ ඉතාම දක්ෂ නිලධාරීන් සහ නිලධාරිනියන් ඉවත් කරා ඒ 20 දෙනා මේ අංශයට යොදවලා ඒ විමර්ශනය ආරම්භ කරන්න ඕනි අන්න එදාට පුළුවන් යුක්තිය කියන එක ඇත්ත වශයෙන්ම මේ පාස්කු මියගිය පාස්කු බින්දිතෙන් නිශ්චය කරලා දෙන්න. ඒ වගේම මම කියන්න කැමති මේ පාස්කු බින්දිතෙන්ට කරපු විනාශයට ඕක සාපයක් වේවා. ඊට යුක්තිය ඉෂ්ට නොකරන සියලු දෙනාට ඒක සාපයක් වේවා. මම අදහන මම පිළිගන්න බුද්ධ ධර්මයට අනුව උන්ට ඒක ditta dhamma vedaniya karmaya phala devaya කියලා මම ඉල්ලීමක් කරනවා. ඒ සම්බන්ධ මගේ ආගම අනුව ඒ වගේම තමයි ඔබට මම කියන්න තවත් එක්තරා හෙලිදරව්වක් ඔබ දන්නවද පහුගිය 26 වෙනිදා මේ පහුගිය 26 වෙනිදා විශාල විනාශයක් වුණා ඇමරිකාවේ බෝල්ටෝ වල බෝල්ටෝමෝ පාලම ඒ බෝල්ටමෝ පාලමට ගිහිල්ලා හැප්පෙනවා කන්ටේනර් නැවක් මේක පිළිබඳව ලංකාවේ අයගේ කිසිම අදහසක් දැනුවක් නැහැ ඔබ විශ්වාස කරනවා මේක තිබුණා කන්ටේනර්ස් මුළු ගාන කන්ටේනර්ස් 764ක් ඒ කන්ටේනර්ස් 764 රැගත් නැවකව ඒ නැව ධාවනය කළේ සිංගප්පූරු දජේ යටතේ ඒ කියන්නේ සිංගප්පූරුවේ සමාගමකට ලියාපදිංචි වෙච්චාම තමයි සිංගප්පූරු දජේ නිකුත් කරන්නේ ඒ දජේ යටතේ ඇමරිකාවේ ඇමරිකාවේ ඊස්ටර්න් සීබෝන් වරායින මේ මෝල්ටෝමෝ බ්‍රිජ් එක යටින් මේ නැව එන්නකොට ඒ නැවේ විදුලිය හදිස්සියේ ක්‍රියාවිරහිත වෙලා මේ පාලමේ වදිනවා මේ පාලම කඩාගෙන වැටෙනවා ඒ සම්පූර්ණ බ්‍රිජ් එක විනාශයි ඒ වැටෙනකොට මේ පිළිබඳ විමර්ශනය කරනවා මෙරිලෑන්ඩ් ස්ටේට් පොලිස් දෙපාර්තමේන්තුව
හොයනකොට මේ නැවේ පටවගෙන යනවා භාණ්ඩ කන්ටේනර් 764ක් අරගෙන යනවා කොහෙටද යන්නේ ශ්‍රී ලංකාවට මේක පිළිබඳව තව දුරටත් විමර්ශනය කරගෙන යද්දී මේ රැගෙන යන භාණ්ඩ මේ භාණ්ඩ ඉතාමත්ම කියන්නේ ජීවිත අන්තරාදායක සියලුම දේවල් තියෙන්නේ හැසඩස් සම්පූර්ණයම ඉතාම අන්තරාදායක දේවල් තමයි මේක ඇතුලේ තියෙන්නේ මේ කන්ටේනර්ස් වල මොනවද තියෙන්නේ එකක් ප්‍රධාන වශයෙන්ම තියෙනවා යකඩ කොරොසිප්ස් මලකඩ කාපු යකඩ මලකඩ සහිත යකඩ තියෙනවා ඊළඟට තියෙනවා වහා ගිනි ගන්න සුළු වහා ගිනි ගන්න සුළු ද්‍රව්‍ය කන්ටේනර්ස් කීපයක් තියෙනවා ඊළඟට ආයේ තියෙනවා කිමිකල්ස් මික්ස් වෙලා තියෙන සම්පූර්ණයෙන්ම කිමිකල්ස් ධාති එක එක මික්ස් වෙලා තියෙන කන්ටේනර්ස් වගේක් තියෙනවා ඊළඟට තියෙනවා ක්ලාස් 9 හැසඩස් again ක්ලාස් 9 කියන අපද්‍රව්‍ය පිළිබඳව තියෙන විශාල විනාශකාරී කන්ටේනර්ස් ඊළඟ දේ තමයි පුපුරන ද්‍රව්‍ය මේවා අති භයානකයි ක්‍රියත් එකනේ කන්ටේනර් රැගෙන යන නෞකාවේ කපිතාණ්ඩ පවා ඉතාම විනාශකාරී දේවල් කියලා තියෙන්නේ එතකොට මේක කොහේ හරි හප්පුණොත් මොනවා හරි එකක් සිද්ධ වුණොත් මේක ඉතාම විනාශකාරී මේවා රැගෙන යන්නේ කොහෙටද ලංකාවට ලස්සන වැඩේ තමයි මේකේ තව තියෙනවා ලිතෝනියම් අයන් බැටරිස් එතකොට මේවා මේ කන්ටේනර්ස් අරගෙන මුළු සම්පූර්ණ කන්ටේනර්ස් ගාන 56ක් මේ කන්ටේනර්ස් 56 අරගෙන යන්නේ ලංකාවට එහෙමනම් මෙවැනි ඉතාම භයානක ඔය පාස්කු ප්‍රහාරය වගේ 10-15 ගුණයක විනාශයක් කරන්න තිබුණු වෙන්න තිබුණු හරි කරන්න හරි කුමන හෝ එක සමහරට ගෙනල්ලා එක තියාගෙන ඉන්නීමෙන් කවුද මේවා ගෙනාවේ මේ වගේ විනාශකාරී දේවල් කවුද ශ්‍රී ලංකාවට ආනයනය කරේ යකෝ රටක් වෙච්චාම ආණ්ඩුව මහලොකු රාජ්‍ය තාන්ත්‍රික කියලා පම්පෝරි ගහන වික්‍රමසිංහ උන්නහගේ මම අහන්න කැමති වහාම මේ පිළිබඳව USA එම්බසි දෙකෙන් අහන්න ඇමරිකාවේ ඉන්න ශ්‍රී ලංකා තානාපතිවරයන් අහන්න කවුද මේක ඕඩර් කරලා තියෙන්නේ එතකොට ලංකාවේ කස්ටම් එක දැනගන්න ඕනේ කවුද මේවා ගෙන්නන්නේ කියලා එහෙමනම් මොනවටද ගෙන්වුවේ මෙච්චර ප්‍රමාණය මෙච්චර විනාශකාරී ද්‍රව්‍ය ගෙනාවේ මොකටද අද මේගොල්ලෝ කවුරුත් කතා කරන්නේ නැහැ කතා කරලා අහන්න ඕනේ මොකටද ගෙනාවේ අපි කියන්නේ නැහැ මොකද්ද සිද්ධිය කියන එක අපි දන්නේ නැහැ නමුත් ඉතාම විනාශකාරී මේ ලැබිලා තියෙන තොරතුරු විදේශ මාධ්‍ය මේක පිළිබඳව අනාවරණය කරලා තියෙනවා මේවා ඉතා විනාශකාරී දේවල් මේක කන්ටේනර්ස් වල තියෙන්නේ එහෙමනම් මේ කන්ටේනර්ස් අරගෙන යන්නේ ශ්‍රී ලංකාවට කොළඹ වරායට එහෙමනම් මේ කොහෙවත් යන කුණු ගොඩක් ආයේ ගේනවද අර ඔබට මතක ඇති එංගලන්තේ ඉඳන් කන්ටේනර්ස් වගේ ගෙනිච්ච ධම්මික පෙරරා ඔය ජනාධිපති වෙන්න ඉල්ලන්නේ සූදානම් වෙන එතකොට මේ ගිනියන මේ මෝල්ටෝව බ්‍රිජ් එකේ හප්පලා මේ විනාශයක් එතනත් විනාශයක් කරලා මේ ගේන්න ආපු නැව කොහොම හරි දැන් නැවතිලා තියෙනවා දැන් වහාම මේවා ගේන්න ඉස්සෙල්ලා වෙන ප්‍රති අපනයනේ කරන්නද ගෙනාවේ එහෙම නැත්නම් කොහෙදද මොකද්ද හේතුව මේක ගැන වහා විමර්ශනයක් ආරම්භ කරන්න ඕන අපරාධ පරිශ්‍රය දෙපාර්තමේන්තුව මොකද මේ මිනිස්සුන්ගේ අහිංසක මිනිස්සුන්ගේ ජීවිත මොකද මිනිස්සු දන්නේ නැහැ මේවා සාමාන්‍ය මිනිස්සුන් මේ වගේ දැනුමක් නැහැ කරුණා කරලා මේක පිළිබඳව රජයේ වහා මැදිහත් වෙන්න ඕනේ මේ පිළිබඳව විදේශ කටයුතු ඇමති මේක පිළිබඳව හොයලා කවුද මේ ඕඩර් කරේ කියලා බලන්න ඕනේ මොකද මේක ඇතුලේ තියෙන දේවල් මනුස්ස ශරීරයට ඉතා විනාශකාරී ඒකේ තියෙනවා සම්පූර්ණයෙන්ම ඒ ආටිකල්ස් හැම එකෙම තියෙනවා මේවා පුදුම හිතෙනවා මේවා ගෙනියන්නේ කොහෙටද ශ්‍රී ලංකාව හැමෝම කියන්නේ පුදුම වෙනවා එතකොට මේ වගේ විනාශයකට
ගෙනියන මේ ද්‍රව්‍ය කවුද ඕඩර් කරේ කියන එක මේ ආනයන කරු කවුද කියන එක රටට හෙළි කරන්න ඕනේ වහාම ඒ පිළිබඳ විමර්ශනයක් කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා රටේ ජනාධිපතිවරයාගෙන් ආරක්ෂක ලේකම්වරයාගෙන් වහාම මැදිහත්වලා බලන්න ඕනේ මොකටද මේව ගෙනාවේ කියලා අපි දන්නේ නැහැ මෙතන පුපුරන ද්‍රව්‍ය තියෙනවා අපි දන්නේ නැහැ C4 තියෙනවද කියලා අපි දන්නේ නැහැ ඩෙටනේටර්ස් තියෙනවද කියලා එහෙමනම් මේකේ මොනවද තියෙන පුපුරන ද්‍රව්‍ය එක ඩෙන්ටිෆයි කරගන්න ඕනේ කවුද ගෙන්නන්නේ මොකටද ඒක ගැන හොයලා බලන්න කියලා මම ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම එහිඳ තමයි හැම වෙලේම මම ඔබව දැනුවත් කරන්නේ මොකද මේ දේශපාලන ගේම් ඔය පාස්කු ප්‍රහාරේ දේශපාලන ගේමක් මෛත්‍රිය අද ගහන්නේ දේශපාලන ගේම්මක් රනිල් රාජපක්ෂලා ගහන්න ලෑස්ති කරගෙන මේ ඇඳගෙන යන ගේමක් ඒ ගේම් සේරම ගහන්නේ වෙන දෙයක නෙමෙයි ඔබේ ජීවිත රකින්න නෙමෙයි ඒගොල්ලන් බලයින් අන්න ඒක මතක තියාගන්න ඕගොල්ලෝ වෙනුවෙන් නෙමෙයි ඒගොල්ලන් බලේ රැඳීම සඳහා තමයි ඔය ඉන්නේ ඒකට තමයි ගේම් ගහන්නේ මේ පිළිබඳව ඔබේ අවධානය යොමු කරමින් මම නියඩ වෙනවා බොහොම ස්තුතියි මම ශ්‍රී ලංකා පොලිසිය දේශපාලන මුදා ගැනීමේ ජාත්‍යන්තර සංවිධාන සභාපති අජිත් ධර්මපාල thank you